ආයුබෝවන් මහනුවර නගරයේ අලංකරණය කිරීමට විශාල මෙහෙයක් කරපු දේවේන්ද්‍ර මූලාචාර්යගේ ජීවන තොරතුරු ඔහුගේ නිර්මාණ පිළිබඳව රැගෙන මේ දෙවැනි වීඩියෝව අද අපි ඉදිරිපත් කරන්න සූදානම්. ඉතින් ඔබ මේ පසුපසින් දකින මගුල් මඩුව මහනුවර මගුල් මඩුව ඔහුගේ සැලසුමකට අනුව ඉදිකරපු නිර්මාණයක්. රාජාදී රාජසිංහ රජතුමාගේ රාජ්‍ය පාලන සමයේ ආරම්භ කරලා ඉංග්‍රීසින් පාලන සමයේ තමයි මෙහි වැඩ අවසන් කරන්නේ. මහනුවරගේ මෝස්තර කලාංග වගේ දේවල් මේ කුළුණුවල මේ දැව කුළුණුවල ඊටාම සූක්ෂමව ඊටාම අලංකාර විදිහට නිර්මාණය කරලා තියෙනවා. ආරම්භ කරලා අවුරුදු 240ත් අතර කාලයක් මේ දක්වා සුරක්ෂිතව මේ මගුල් මඩුව ආරක්ෂා වෙලා තිබෙනවා. රජමාලිගාවත් දළදා මාලිගාවත් අතර අවකාශය තමයි මේ විවෘත මණ්ඩපය ඉදි කරලා තියෙන්නේ. ක්‍රිස්තු වර්ෂ 1783-84 කාලේ රාජ්‍ය විචාරපු රාජාදී රාජසිංහ රජතුමා තමයි මේ ගොඩනැගිල්ලේ වැඩ ආරම්භ කරලා තියෙන්නේ. මේ ගොඩනැගිල්ලත් දේවේන්ද්‍ර මූලාචාර්යගේ විශිෂ්ට සැලසුමක් අනුව තමයි ඉදි කරන්න ආරම්භ කරලා තියෙන්නේ. අපි කිව්වත් වගේ ඔහු කීර්තිසී රාජසිංහ, රාජාදී රාජසිංහ, ශ්‍රී වික්‍රම රාජසිංහ කියන රජවරු තුන්දෙනාටම සේවය කරලා තියෙන සැලසුම් ශිල්පියා විදිහට බොරදම් සහිත මෙවැනි පාදමක් මත ගලින් ඉදි කරපු පාදමක් මත මේ මණ්ඩපය ඉදි කරලා තියෙන්නේ. විශිෂ්ට කැටයම් සහිත කුළුණු 64ක් දැව කුළුණු 64ක් ඉදි කරලා ඒ කුළුණු 64 මත තමයි මේ වහලා ඉදි කරලා මේ මණ්ඩපේ නිර්මාණය කරලා තියෙන්නේ. මේ සියලුම කුළුණු වල උඩරට කලා සම්ප්‍රදායට අනුව කැටයම් කරලා ඒ වගේම මේ ආකාරයේ කුළුණු මස්තකේ කුළුණු මුදුනට පේකඩ කැටයම් අලංකාරව පේකඩ කැටයම් නිර්මාණය කරලා ඒ වගේම මේ දැව කඳන් වල අලංකාර කැටයම් නිර්මාණය කරලා තියෙනවා. මේ ආකාරයෙන් සිව් කොන ලක්ෂ්මී රූප, ලක්ෂ්මී දෙවඟන රූප 12ක් කැටයම් කරලා තියෙනවා කියන සඳහන තියෙනවා. මේ ගොඩනැගිල්ලේ ඉදිකිරීම් කාලවකවානුව ගැන ජේ.සී. ලුයිස් කියන ඉංග්‍රීසි ජාතික ලේඛකයාගේ පොත්පත්වල සඳහන් වෙනවා. මේ සියලු ඉදිකිරීම් සඳහා දැව හල්මිල්ල නා තේක්ක කියන දැව වර්ග මාතලේ නාවුල ප්‍රදේශයෙන් තමයි ලබාගෙන තියෙන්නේ. රාජාදී රාජසිංහ රජතුමාගේ කාලේ ආරම්භ කරපු මේ මගුල් මඩුවේ වැඩ එතුමාට අවසන් කිරීමට අවස්ථාව ලැබෙන්නේ නැහැ. ක්‍රිස්තු වර්ෂ 1798 දී එතුමා මිය යන කාලය වෙනතුරුත් ඊට පස්සේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා ඊතුරු වැඩ නිම කිරීමේ කටයුතු බාර ගන්නවා. නමුත් 1803 දී මහනුවරට කඩා වැදින ඉංග්‍රීසි ජාතිකයින් ක්‍රිස්තු වර්ෂ 1803 දී මහනුවර නගරයේ සෙන්කඩගල නගරයේ ආක්‍රමණය කර කිරීමට ඉංග්‍රීසින්ගේ සැලසුමක් තියෙනවා කියලා දැනගත්ත ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා ඇතුළු පිරිස ආරක්ෂිතව පසුබසිනවා. සෙන්කඩගල නුවර කිසිවෙක් ඉතුරු නොවෙන්න සියලුම දෙනා ඉවත් වෙනවා. ඊට පස්සේ ඉංග්‍රීසින් ඇවිල්ලා පහසුවෙන්ම උඩරට රාජධානිය අල්ල ගන්නවා, යටත් කර ගන්නවා. වුන් හිතන්නේ එහෙම. ඊට පස්සේ මුත්තුසාමි කුමාරයාව සිංහාසනයේ ඉඳලා ඉංග්‍රීසින්ට පක්ෂපාතී, ඉංග්‍රීසින්ට වඩා හිතවත් ආකාරයේ ගිවිසුමකුත් අත්සන් කරන මුත්තුසාමි රජකරාට පස්සේ ඔහුත් සමග. නමුත් සැලසුම් සහිතව පසුබැස ගිය ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ පිරිස නැවත පැමිණ ඉංග්‍රීසින්ට පහර දීලා ඉංග්‍රීසින්ට දරුණු
පරාජයක් අත් කරලා දීලා සෙන්කඩගල නැවතත් අත්පත් කරගන්න. ඔය කාලය ඇතුළත 1803 ඉංග්‍රීසීන් මේ උඩරට හිටපු මාස කිහිපයක කාලය ඇතුළත දැවැන්ත විනාශයක් කරනවා මේ තිබුණු ගොඩනැගිලි වලට. ඒ අනුව මේ මඟුල් මඩුවත් ගිනි තබා විනාශ කරා කියලා තමයි සඳහන් වෙන්නේ. නමුත් නැවත ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා මෙහි වැඩ ආරම්භ කරනවා ඉංග්‍රීසීන් පළවා හැරියට පස්සේ. නමුත් ඔහුගේ රාජ්‍ය පාලන සමය 1815 තෙක් මෙහි වැඩ නිම කිරීමට හැකියාව ලැබිලා නැහැ. ඒ නමුත් ඒ අතරතුර කාලය තුළටත් ඔහුගේ අධිකරණ කටයුතු වලට සහ රාජතාන්ත්‍රික පුද්ගලයන් හමුවීමට වාගේ කටයුතු වල මේ මඟුල් මඩුව භාවිතා වෙලා තියෙනවා. ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ රජ සමයේදී රාජකීය අමුත්තන් හමුවීමට විවිධ රාජතාන්ත්‍රික කටයුතු සඳහා අධිකරණ කටයුතු සඳහා මේ මඟුල් මඩුව භාවිතා වෙලා තියෙනවා. ඒ වගේම ක්‍රිස්තු වර්ෂ 1815 දී ඉංග්‍රීසීන්ට මේ උඩරට ඇතුළු මුළු ලංකාවම යටත් වීමෙන් පස්සේ ඒ සුප්‍රසිද්ධ උඩරට ගිවිසුම ප්‍රකාශයට පත් කිරීම වගේම ඒ තදාසන්න දිනවලදී ජෝන් ඩොයිලි ප්‍රමුඛ ඉංග්‍රීසි ආණ්ඩුවේ නිලධරයින් සහ උඩරට රදළ ප්‍රධානීන් අතර සිදුවුණේ සාකච්ඡා ආදියත් සිදුවුණේ මේ මඟුල් මඩුවේදී කියලා ජෝන් ඩොයිලිගේ දිනපොතේ පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා. ක්‍රිස්තු වර්ෂ 1820 වන විටත් මේ මඟුල් මඩුවේ ලී කුළුණු කැටයම් කරමින් තිබුණු බව හෙන්රි කේව් ඔහුගේ පොත්වල සඳහන් කරලා තියෙනවා. එනෝ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ කාලෙත් වැඩ නිම කරන්න බැරි වුණා මේ මඟුල් මඩුවේ වැඩ කටයුතු ඉංග්‍රීසීන් උඩරට යටත් කර ගැනීමෙන් පසුව වෙනත් ශිල්පීන් යොදවලා නිම කරා කියන සඳහන තමයි තිබෙන්නේ. වැඩ අවසන් නොකලත් මේ මඟුල් මඩුව ඉංග්‍රීසීන් වගේම ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාත් ඔහුගේ කටයුතු සඳහා යොදාගෙන තියෙනවා. තිර 7ක් තිබිලා තියෙනවා පොත්පත්වල සඳහන් ආකාරයට. එම තිර 7ම පසු කළාම තමයි රජුව දැක ගැනීමට පුළුවන්කම ලැබෙන්නේ. ඉංග්‍රීසීන් වගේම ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා අධිකරණ කටයුතු වලට සහ රාජතාන්ත්‍රික කටයුතු සඳහා මේ මඟුල් මඩුව භාවිතා කරලා තියෙනවා. ඒ වගේම රාජකීය දීමනා නියෝග උසස් නිලධාරීන් ප්‍රදානය කිරීමත් මේ මඟුල් මඩුවේදී තමයි සිදු කරලා තියෙන්නේ. ඇසළ පෙළහැර අවසන් වුණාම ඒ සාර්ථකත්වයේ රජුට දැන්වීමට ශ්‍රී මහා දේවාලවල කපු මහත්තුරු රජුරුව හමු වෙන්න ඇවිල්ලා තියෙන්නේ මේ මඟුල් මඩුවට තමයි. ඉතින් උඩරට රාජධානි සමයේ ඒ තිබුණු රාජශ්‍රී විභූතිය වගේම ඇහැලේපොළ පවුලේ සියලුම දෙනාට අත්වන ඒ ඛේද ජනක ඉරණම වගේ ඛේදනීය ඉරණම් පවා දකිමින් ඉංග්‍රීසි ආණ්ඩු කාලෙත් පසු කරමින් ඉංග්‍රීසීන්ගේ නිදහස ලැබලත් අවුරුදු 78කට අධික කාලයක් අවුරුදු ආරම්භ කිරීමෙන් පස්සේ අවුරුදු 200ත් 240ත් වගේ අතර කාලයක් මේ මඟුල් මඩුව නිරුපද්‍රිතව තාමත් පවතිනවා. ඉතින් ඔබ මේ දළදා මාලිගාව ආශ්‍රිත මේ නිර්මාණ දැක බලා ගන්න ආවම ඔබට මේවා නිකන් ලී කුළුණු වහල එක්ක තියෙන ගොඩනැගිලි වගේ නොබලා මේ අතීත සිද්ධීන් එක්ක ගලපගෙන මේ අතීත සිද්ධීන් වලට සම්බන්ධ ස්ථාන විදිහට මේ ඉතිහාසය සමග සංසන්දනාත්මකව බලමින් මේවා දකින්නට පුළුවන්කම තිබෙනවා නම් ඔබට මේවායේ වැඩි වටිනාකමක් වැඩි ආකර්ෂණීය බවක් දැනෙන්නට පුළුවන්. පත්තිරිප්පුව ඉදිවෙන්නේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාට අවශ්‍ය වෙනවා දළදා මාලිගාව ඉදිරිපිට ප්‍රදේශයේ යම් තැනක ජනතාවට කතා කරන්න ජනතාව ආමන්ත්‍රණය කරන්නට මණ්ඩපයක්. මේ අවශ්‍යතාවයේ රාජ සභාවේදී දැනුම් දුන්නාට පස්සේ විවිධ ශිල්පීන් ඔවුන්ගේ සැලසුම් ඉදිරිපත් කරනවා. ඉතින් මෙහිදී දේවේන්ද්‍ර මූලාචාර්යයා මෙහි ආකෘතියක් ඉදිරිපත් කරනවා කෙසෙල් පතු වලින් නිර්මාණය කරලා. ඉතින් රජතුමාගේ තේරීම වෙන්නේ රජතුමා කැමති වෙන්නේ ඒ කෙසෙල් පිටි වලින් දේවේන්ද්‍ර මූලාචාර්යයා ඉදිරිපත් කරපු නිර්මාණය කරපු ඒ සැලසුමට. ඉතින් ඒ අනුව තමයි මේ පත්තිරිප්පුව ඉදිකිරීම ආරම්භ වන්නේ. මෙහිදී දෙහිගම ලොකු බණ්ඩාර නිලමේ තමයි ඔහුට සහයෝගය දක්වන්නේ සහ මේ කටයුතු අධීක්ෂණය කරන්නේ. ඔහුගේ අධීක්ෂණයෙන් තමයි ඔහුගේ මැදිහත් වීමෙන් තමයි
මාතලේ නාලන්ද ප්‍රදේශයෙන් මේ පත්තිරිප්පු ඉදිකිරීමට අවශ්‍ය දැව ආදිය ලබාගෙන එන්නේ හල්මිල්ල සහ නා දැවෙන් තමයි මෙහි ලීවරින් කරලා තියෙන ඉදිකිරීම් කරලා තියෙන්නේ. පැරණි මුළුතැන්ගේ කඩා ඉවත් කරලා මේ ස්ථානයේ 8 මණ්ඩපයක් විතර තමයි මේ පත්තිරිප්පුව ඉදි වෙන්නේ. රජතුමා විශේෂ අවස්ථාවලදී ජනතාව ඇමතීමට ජනතාව ඉදිරියේ පෙනී සිටීමට වගේම විශේෂ අවස්ථාවලදී දළදා ප්‍රදර්ශන පවත්වලා තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම රජුරෝ මේ පත්තිරිප්පුව උඩට ඇවිල්ලා විවේක කාලය ගෙවා දමලා තියෙනවා වටපිට සීනි නරඹමින්. ඒ අවස්ථාවලදී රටවැසියන්ට මොකක් හරි දුක් ගැනවිල්ලක් චෝදනාවක් පැමිණිල්ලක් ඉදිරිපත් කරන්න තියෙනවා නම් ඒ වෙලාවට රජතුමා කෙලින්ම හම්බෙන්න අවස්ථාවක් නොලැබෙන ඒ රටවැසියෝ යුක්තියේ සීනුව නමින් හඳුන්වපු ඒ සීනුව හඬවලා තමන්ගේ පැමිණිල්ල කෙලින්ම රජුට ඉදිරිපත් කිරීමට අවස්ථාව ලබා දීලා තියෙනවා මේ අවස්ථාවලදී. මේ පත්තිරිප්පුව කියන නම හැදුණු ආකාරය ගැන සලකා බලුවොත් දෙමළ වචන වලින් බිඳලාපු නමක් තමයි පත්තිරිප්පුව කියන්නේ. පතර එරිප්පු කියන වචන වලින් බිඳලාපු නමක් තමයි පත්තිරිප්පුව කියලා කියන්නේ. රජතුමා ජනතාව ආමන්ත්‍රණය කරන්න ජනතාව බැහැ දකින්න පත්තිරිප්පුවේ අර ඉහළ මහලේ ඔබට පෙන්නේ මුක්ත අවකාශ වලට පැමිණිලා තමයි ජනතාවට කතා කරලා තියෙන්නේ. ඔබට දළදා මාලිගාව ඇතුළෙන් මේ පත්තිරිප්පුවේ ඉහළ මහල නැරඹීමට යන්න පුළුවන්. නමුත් දර්ශන ලබා ගැනීමට අවසරයක් නැහැ. උපකරණේ ඡායාරූපයක් ලබා ගැනීමටවත් අවසරයක් නැහැ ඒ ඉහළ මහල කොටසේ. ඉතින් රජතුමා ජනතාව බැහැ දැකීමට ජනතාවට ආමන්ත්‍රණය කිරීමට මේ පත්තිරිප්පුව භාවිතා කළාට දළදා පෙරහැර පවත්වන අවස්ථාවේදී දළදා පෙරහැර නැරඹීමට රජතුමාට වෙනම මණ්ඩපයක් ඉදි කරලා තියෙනවා මේ මහමළුව මට්ටමින්. මොකද දළදා වහන්සේගේ දළදා කරඬුව පහළ මට්ටමින් ගමන් කරද්දී රජතුමා ඉහළ මට්ටමක ඉඳගෙන ඒ නැරඹීම සුදුසු නැතයි සිතපු නිසා මහනුවර තිබෙන මේ නිර්මාණවල ඉතිහාසය අතීතයේ පිළිබඳ ඓතිහාසික තොරතුරු සොයා බැලීමට අපි නිතර පරිහරණය කරන ජෝන් ඩොයිලිගේ Diary of Mr. John Doyle කියන පොතේ ක්‍රිස්තු වර්ෂ 1812 අප්‍රේල් 10 වෙනිදා සඳහන් කරලා තියෙනවා රජු විසින් වැව් බැම්ම අසල තනවන ලද පත්තිරිප්පුව අකුණක් වැදි කඩා වැටුණු බව. රජුගේ උයන්වතු කිහිපයකමත් ගස්වලට හානි වෙලා තියෙනවා. ඒ කුණාටුවෙන් විනාශ වෙලා තියෙනවා. මිදුණු ජල වර්ෂාවකුත් මහනුවරට ඇදහිල්ලා තියෙනවා ඔය කියන ක්‍රිස්තු වර්ෂ 1812 අප්‍රේල් 10 ආසන්න දිනයක. ඒ වගේම ක්‍රිස්තු වර්ෂ 1813 ඔක්තෝබර් 21 සඳහන් කරලා තියෙනවා මළුව මාලිගේ සහ පත්තිරිප්පුව වටා මිනිසෙකුගේ උසට මදක් උසින් වැඩි යාර 3-4ක් පළල ගල් බැම්ම වට කරලා තියෙනවා ඔය කියන දේවල්. ඒ වගේම ගලින්ම දොරටුවකුත් තනා තිබුණු බව ඔහුගේ පොතේ සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම ක්‍රිස්තු වර්ෂ 1815 මාර්තු 19 සඳහන් කරලා තියෙනවා මේ රජුරෝ තනවපු පත්තිරිප්පුවේ තවදුරටත් භාවිතයක් නොමැති නිසා සංඝයා වහන්සේලාගේ භාවිතයට මේ පත්තිරිප්පුව සංඝයා වහන්සේලාට බාර දීලා තියෙනවා කියලා. කොහොම නමුත් ඉංග්‍රීසි පාලනය කාලේ රොබර්ට් බ්‍රවුන්රිඩ් තමන්ගේ කාර්යාලයේ විදිහට මේ පත්තිරිප්පුවේ කොටසක් භාවිතා කරලා තියෙනවා. පසුව බ්‍රිතාන්‍ය පාලකයින්ගේ වගේම වතු හිමියන්ගේ වතු නිලධාරීන්ගේ භාවිතය සඳහා පුස්තකාලයක් ඉදි කරලා තියෙනවා මේ පත්තිරිප්පු ගොඩනැගිල්ලේ. ලේඛකයෙක් ඡායාරූප ශිල්පියෙක් වුණ හෙන්රික් හේව් ක්‍රිස්තු වර්ෂ 1908 දී ලියා පළ කරපු A Book of Ceylon කියන ඔහුගේ පොතේ පත්තිරිප්පුව ගැන සඳහන් කරලා තියෙන්නේ මෙන්න මේ විදිහට. මහනුවර ඇති වඩාත්ම කැපී පෙනෙන සහ සමහර විට වඩාත්ම ආකර්ශනීය ගොඩනැගිල්ල පත්තිරිප්පුව විය හැකි විදිහට තමයි සඳහන් කරලා තියෙන්නේ. ඔබට මතක ඇති 1998 ජනවාරි 25 උදේ 6ට විතර සිද්ධ වුණ ඒ අවාසනාවන්ත සිදුවීම. දළදා මාලිගාවේ මේ වාහල් කඩ අසලදී අධිබලතී පුපුරන ද්‍රව්‍ය කිලෝ 400ක් පමණ පුපුරවපු ඒ ප්‍රහාරයෙන් ප්‍රහාරකයින් ඇතුළු 16 දෙනෙකුට ජීවිතත් අහිමි වුණා. ඉදිරි ප්‍රාකාරය වාහල් කඩ
පත්තිරිප්පුව සහ ඇතුළත වහල බොහෝමයකට ඒ ප්‍රහාරයෙන් හානි සිදු වුණා. ඇතුල්වන දොරටුවක තිබුණ කලාත්මක සඳගල අතරින් පැරණිතම සඳගල විනාශ වෙන්නේ ඒ ප්‍රහාරයෙන්. දෙපස තිබෙන මේ හස්ති රූප ඇතුළු සියලු නිර්මාණ විනාශ වුණා. එවක සිටි දක්ෂ කලාකරුවෝ ඒවයි කලාත්මක බව නම් අඩු නොවෙන්න ඒවා ප්‍රතිසංස්කරණය කළා තමයි. නමුත් ඒ පෞරාණික ඓතිහාසික වටිනාකම අපිට අහිමි වෙනවා. ප්‍රහාරයෙන් විනාශයට පත් වුණ ඒ මුල් නිර්මාණ ඒවා ඉතිරි කොටස් ඔබට දැක බලාගන්න පුළුවන්කම තියෙනවා රාජ්‍ය අයථා වෙනුවෙන් ඉදි කරලා තියෙන කෞතුකාගාරයේ සහ පැරණි රජමාලිගාව අතර අවකාශයේ තියෙන එලිමහන් කෞතුකාගාරයේදී. පත්තිරිප්පුවේ බිම්මහලට ඇතුළු වෙන ඔබට දළදා පුරාවෘත්තයට සම්බන්ධ සිදුවීම් ආකර්ශනීය ඡායාරූප සහිතව දැක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම දළදා මාලිගා පරිසරයේ ගොඩනැගිලිවල ආදර්ශ නිර්මාණයක් බලා ගන්නත් පුළුවන්කම තියෙනවා. දේවේන්ද්‍ර මූලාචාර්යා රජවරු 3 දෙනෙක්ගේ රාජ සභාවල ප්‍රධානම තනතුරු දරනවා. ඉතින් ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ කාලය වෙනකොට රජතුමාගේ විශේෂ කැමැත්තකුත් මේ දේවේන්ද්‍ර මූලාචාර්යාට තිබිලා තියෙනවා. ඒ වගේම තවත් විශේෂ දෙයක් තමයි ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගේ මුහුණුවරට සමාන මුහුණුවරක් තමයි දේවේන්ද්‍ර මූලාචාර්යයටත් තිබිලා තියෙන්නේ. ඉතින් මේ කරුණු නිසා රාජ සභාවේ හිටපු බොහොමයක් නිලමක්කාරයෝ නිලමේවරු දිසා වේලා දේවේන්ද්‍ර මූලාචාර්යයත් එක්ක ඉඳලා තියෙන්නේ තරමක ඊර්ෂ්‍යාවකින්. ඉතින් මේ හේතු නිසා සහ උඩරට රදල ප්‍රධානීන් කැමති වෙලා නැහැ දළදා මාලිගාව නොපෙනෙන විදිහට, දළදා මාලිගාව වැසෙන විදිහට, දළදා මාලිගාවට ඉදිරිපසින් මේ පත්තිරිප්පුව ඉදිකිරීමේ යෝජනාවට කැමති වෙලත් නැහැ. ඉතින් මේ කරුණු නිසා ඔවුන් දේවේන්ද්‍ර මූලාචාර්යාව රජු කෙරෙහි කෙටවීමට යම්කිසි ප්‍රයෝග යොදනවා. ඒ අනුව පුසල්ලේ උඩගබඩාන් නිලමේ ඇතුළු පිරිසක් මේ පත්තිරිප්පුව ඉදි කරන්නට මාතලේ ප්‍රදේශයෙන් ගෙනල්ලා ගබඩා කරලා තිබුණු ලී දැව කඳන්වල කොටස් කපා ඉවත් කරලා තියෙනවා භාවිතා කරන්න බැරි වෙන්න. මගල් කීපයකින් කපලා ඉවත් කරලා තියෙනවා. දේවේන්ද්‍ර මූලාචාර්යා සියලුම දැව කඳන්වල දිග අඟල් 6කින් අඩු කරලා තමන්ගේ සැලැස්ම හදලා මේ පත්තිරිප්පුවේ වැඩ නිම කරනවා. ඔය කතාව තවත් විදිහකට තියෙනවා. මඟුල් මඩු ඉදිකිරීමට මාතලේ ප්‍රදේශයෙන් අරන් ආපු මේ දැව කඳන් වටිනා දැව කඳන් දිගමදී කියලා ප්‍රතික්ෂේප කරපු නිසා ඒ වගේ චෝදනාවක් ඒ වගේ කතාවක් ගොතලා රජතුමාට කියලා තියෙනවා මේ දේවේන්ද්‍ර මූලාචාර්ය සම්බන්ධයෙන්. ඉතින් ওই කරුණ වලින් දේවේන්ද්‍ර මූලාචාර්යා කෙරෙහි කිපුණු රජතුමා ඔහුගේ ඇඟිලි කපා දමන්නට නියෝග කළ බව මේ දේවේන්ද්‍ර මූලාචාර්යාට ආරංචි වෙනවා. ඉතින් තමන්ගේ පරපුරේ නම්බුව මේ ඇඟිලි කැපීමෙන් ඇඟිලි කපා දැමීමෙන් රජුට ද්‍රෝහි වූ නිසා තමන්ගේ පරපුරේ නම්බුව කෙලසීම ගැන දේවේන්ද්‍ර මූලාචාර්යාට තරම් කැමැත්තක් තිබිලා නැහැ. ඉතින් මේක බලාගෙන ඉන්න බැරිකම නිසා ඔහු විසින්ම ඉදි කරපු කිරිමුහුද එමත් නැත්නම් මේ දළදා මාලිගාව අසල වැවේ ගිලිලා ඔහු සියදි විනාශාගත්ත කියන තොරතුරු තමයි සඳහන් වෙන්නේ. රජතුමා වැවේ පාවෙන තොප්පියක් දැකලා ඒ ගැන විපරම් කිරීමෙන් ඒ ගැන විමසීමෙන් මේ සිද්ධිය දැනගෙන තියෙනවා. ඒක අහලා රජතුමාගේ රාජකීය සැලසුම් ශිල්පයාගේ මේ අභාවය මේ ඛේදජනක ඉරණම ගැන දැනගත්තු රජතුමා ඊටමත් කම්පාවට පත් වෙලා තියෙනවා. ඉතින් මේ කතාව තවත් විදිහකට තියෙනවා. රජතුමා මේ ඇඟිලි කපා දමන ප්‍රකාශය සිදු නොකලත් මේ ප්‍රයෝග කරපු නිලමෙලා මේ කතාව දේවේන්ද්‍ර මූලාචාර්යාට දැනගන්නට සැලසූ බව. කොහොම නමුත් අවසානයේ ඔහු මේ වැවේ ගිලිලා මේ වැවේදී සියදිවි හානි කරගත්ත කියන කතාව තමයි සඳහන් වෙන්නේ. මේ සිද්ධියෙන් ශෝක වුණ රජතුමා ඔහු රාජකීය ශිල්පියා විදිහට මහනුවර නගරයේ සැලසුම් කිරීමට, නගරය අලංකාර කිරීමට කරපු මේ ඉමහත් සේවය අගය කිරීමට ඔහුට රාජකීය අවමඟුල් උත්සවයක් සංවිධානය කරනවා. රාජකීය අවමඟුල් උත්සවයකින් පස්සේ
ඔහු නමින් සමරු පලකයක් දීතිලක මණ්ඩපේ ඉදිකළ බව සඳහන් වෙනවා. නමුත් මේ වෙද්දී එහෙම සමරු පලකයක් හෝ කිසිවක් දැකගන්නට ලැබෙන්නේ නැති බව තමයි සඳහන් වෙන්නේ. කොහොම නමුත් මහනුවර නගරයේ අලංකරණය වෙනුවෙන් තමන්ගේ ජීවිතයම කැපකරපු මේ මහනුවර සෙංකඩගල රාජධානියේ අවසන් රජවරු 3 දෙනාටම කැපවීමෙන් සේවය කරපු මේ අසහාය නිර්මාණ ශිල්පියා අවසානයේ ඔහු විසින්ම සියදිවි හානි කරගන්නවා. ඔහු විසින් සැලසුම් කරපු නිර්මාණ අදටත් මහනුවර අලංකරණය කරමින් අති විශාල සංචාරක ආකර්ෂණයක් දිනා ගනිමින් ඒවා අදටත් පැවතෙනවා. අරත්තන ප්‍රදේශයේ පිහිටි දේවේන්ද්‍ර මූලාචාර්යා ජීවත් වුණ ඔහුගේ නිවසේ මේ වෙනකොට ඉතුරු වෙලා තියෙන්නේ ගලින් කරපු ගල් පඩිපෙළක් සහ එම නිවසේ ඔහු භාවිතා කළ ලිඳක් විතරයි. ඒ නමුත් ඔහුගේ නිර්මාණ කටයුතු වලින් ඔහු භාවිතා කරපු රියන් දණ්ඩ කියන මිනුම් උපකරණය මේ වෙනකොටත් ජාතික කෞතුකාගාරයේ ඔබට දැකගෙන බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ආරක්ෂාකාරීව ආරක්ෂා සහිතව කෞතුකාගාරයේ එහි තැන්පත් කරලා තියෙනවා. මහනුවර නගර අලංකරණය වෙනුවෙන් දේවේන්ද්‍ර මූලාචාර්ය සැලසුම් කරපු නිර්මාණ පත්තිරිප්පුව, මගුල් මඩුව, කිරිමුහුද ආදී නිර්මාණ අදටත් වැජබෙමින් මහනුවරට පැමිණෙන සංචාරකයන් බොහෝමයකගේ සංචාරක ආකර්ෂණය දිනා ගනිමින් තිබෙනවා. ඒ විතරක් නෙමෙයි මේ නිර්මාණ යුනෙස්කෝ ලෝක උරුම විදිහටත් නම් කරලා තියෙනවා. ඒ තරමට ඔහු සැලසුම් කරපු නිර්මාණ අදටත් මහනුවරට වටිනාකමක් එක් කරමින් තියෙනවා. දළදා මාලිගාව වැඳුම් පිදුම් කරන්න එන ඔබ මේ සියලුම ඉදිකිරීම දකිනවා. ඉතින් මේවා දකිනකොට ඔබට පුළුවන් මෙහි අතීතය මෙහි නිර්මාණකරුවන් පිළිබඳව හොඳ අවබෝධයකින් පැමිණිලා මේවයි තියෙන වටිනාකම අවබෝධ කරගෙන ඒවා නැරඹීමට කොටස් දෙකක් විදිහට අරගෙන ආපු දේවේන්ද්‍ර මූලාචාර්යගේ ජීවිත කතාවට සම්බන්ධ තොරතුරු සහ ඔහුගේ නිර්මාණ පිළිබඳව සාකච්ඡා කරපු මේ වැඩසටහන අවසන් කරන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් මම මේ ගෙන ආපු තොරතුරු මේ ඉදිරිපත් කරපු තොරතුරු පිළිබඳව ඔබට දැනෙන ඔබ දන්න තොරතුරු ඔබට දැනෙන හැඟීම කමෙන්ට් එකක් විදිහට එකතු කරන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මේ වගේ ඓතිහාසික වටිනාකමක් තියෙන තොරතුරු සහිතව සවිස්තරාත්මකව අරන් එන තවත් වීඩියෝවක් කලින්ම දැනගන්න මගේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. තවත් මේ වගේම වටිනා නිර්මාණයකින් හමු වෙනතුරු ඔබට ආයුබෝවන්. බොහොම ස්තුතියි.